හදන්න යන්නේ churros. ඒක ස්පැනිෂ් and පෘතුගීසි කුසින් එකක්. හරිම ලේසි හදාගන්න. අපි බලමු එහෙනම් කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් යාළුවනේ වීඩියෝ එක ඉවරනකම් බලන් ඉන්න මම කොහොමද churros හදන්නේ කියලා. ඕගොල්ලෝ දැක්කනේ මම දැන් මොනවද වතුර එකට දාගත්තේ කියලා. මේ ටික හොඳට බොයිල් වෙනකන් වතුරත් එක්ක විනාඩි 10ක් විතර ලිපේ තියාගන්න. දැන් වතුර ටික හොඳට නැටුවට පස්සේ මම මේකට දැන් පාන් පිටි 250 එකතු කරගන්නවා. දැන් පාන් පිටි ටික අර අපි බොයිල් කරගත්ත මිශ්‍රණයත් එක්ක හොඳට මික්ස් කරගන්නවා. දැන් අපි ලිපේ හීට් එක අඩු කරගෙන කෝන් ෆ්ලාර් ටිකත් මේ එකම එකතු කරගමු. හොඳට මික්ස් වුණා නම් ඩෝ එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. දැන් අපි හදාගත්ත ඩෝ එක මැෂින් බෝල් එකකට දාගෙන හරි නැත්නම් වෙන භාජනයකට දාගෙන හරි හොඳට අතින් මික්ස් කරන්න ඕනේ. මම නම් මික්ස් කරන්නේ බීටර් එකෙන්. ඊට පස්සේ මේ ඩෝ එකේ රස්නේ තියෙද්දිම අපි බිත්තර එකින් එක දාලා හොඳට ආයෙමත් මික්ස් කරගන්න. දැන් පේනව නේද මගේ ඩෝ එක ඇවිල්ලා තියෙන විදිය? මෙන්න මේ ගානට thickness එකක් එන විදියට ඩෝ එක අනා ගන්න ඕනේ. දැන් churros හදාගන්නයි යන්නේ. අපි මේ විදියට පයිපින් බෑග් එකක් අරන් ඒකට නොසල් එකක් දාගෙන මේ මිශ්‍රණය දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට බෙදගමු. හදාගත් churros වලට toppings දාගමු දැන්.